ඉතින් මම අද කතා කරන්න යන්නේ මේ ප්‍රොකරයා කියන වෙබ්සයිට් එක ගැන. මේක ඉන්දියන් වෙබ්සයිට් එකක්. ඔයාලට මෙතනදින් බලා ගන්න පුළුවන් මේකේ නිවුස් ගැන තියෙනවා, ඇස්ට්‍රොලොජි ගැන තියෙනවා, කාස් කියන ඔටෝමොබයිල් ගැන තියෙනවා, ඊට පස්සේ මූවීස් ගැන, හෙල්ත් ගැන, ආයුර්වේදය ගැන ඒ වගේ දේවල් බොහොමයක් මේ වෙබ්සයිට් එක තුල අන්තර්ගත වෙනවා. ඉතින් මේ කරුණු බලා ගන්නවත් එක්කම අපි කතා කරන්න යන්නේ කොහොමද අපේම නමින් ringing tone එකක් හදාගන්නේ කියලා. ඉතින් එතකොට මෙන්න මෙතන මේ කොනේම තියෙනවා මෙන්න මේ වගේ මෙනු බටන් එක. ඉතින් ඔයාලා PC එකකින් වගේ යනවනම් මේක මෙහෙම බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මොබයිල් විදියට ගත්තොත් මේ මෙනු බටන් එක මෙන්න මේ කොනේ තියෙනවා. එතකොට ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් මම මේක PC මොඩ් එකට ආයිත් ගන්නවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ තියෙන ෆීචර්ස් මොනවද කියලා. ඉතින් ඒ අතරින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ringing tones කියන එක. ඔයාලට අනිත් දේවල් පවා මෙතන try කරන්න පුළුවන්. දැන් අපි බලමු ringing tones ගැන. ඉතින් ඔයාලා ringing tones කියන එක ක්ලික් කරාම ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා එන්න ඕන පල්ලෙහාට ඇවිල්ලා මෙන්න මේ name ringing tones. නැත්නම් මෙතන නැත්නම් අපිට පුළුවන් මෙන්න මේ පැත්තෙන් උනත් create your name ringing tone කියන එක ක්ලික් කරන්න. ඉතින් අපි ක්ලික් කරාට පස්සේ මෙතන තියෙනවා create your name ringing tone කියන එක. ඉතින් මෙතන තියෙනවා search your name කියන එකට. අන්න එතනට ගිහිල්ලා ක්ලික් කරලා ඔයාගේ නම මෙතනට ලබා දෙන්න ඕන. ඉතින් මම මේකට මගේ YouTube channel එකේ නම ලබා දෙනවා. ඊට පස්සේ enter එකක් දෙන්න හරි මේ ඊතලය හරි ක්ලික් කරන්න. ඊට පස්සේ generating කියලා වැටලා මෙන්න මේ වගේ අපිට view එකක් පෙන්නනවා. ඊට පස්සේ මෙතන play කරලා බලන්නත් පුළුවන්. අපිට ඕන නම් වෙනස් කරගන්නත් පුළුවන් පස්සේ. ඉතින් අපි X-Max turn, please pick up the call. X-Max turn, please pick up the call. අන්න ඒ වගේ අපිට කෝල් එකක් එනකොට මේ වගේ ringing tone එකක් generate කරගන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට download කරගන්න ඕන මෙන්න මේ බටන් එක ක්ලික් කරලා direct download කරගන්න පුළුවන්. ඊට අමතරව මේක ඔයාලට customize. ඒ කියන්නේ ඔයාලට මේක ඒ කියන්නේ මේ ring එකටම නෙවෙයි SMS වගේ වෙන වෙනත් දේවල් වලට නම් මේ ringing tone එක අවශ්‍ය කරන්නේ ඔයාලට මේක customize කරන්න පුළුවන්. ඉතින් පොඩ්ඩක් පල්ලෙහාට ආවට පස්සේ ඔයා දුන්නු නම තියෙනවා මෙතන. ඊට පස්සේ choose text message. ඉතින් අපිට මෙතනදි තෝරන්න පුළුවන් please pick up the call, someone is calling you, you have a call. නැත්තම් ටෙක්ස්ට් මැසේජ් එකක් නම් ඒ විදිහට දෙන්නත් පුළුවන්. නැත්තම් ඔයාට පුළුවන් ඔයාගේම මැසේජ් එකක් මෙතන හදන්න. ඉතින් අපිට මෙතන ටයිප් කරන්න තියෙන්නේ අපිට අවශ්‍ය මැසේජ් එක. hello bro කියලා දුන්නොත් ඊට පස්සේ අපි select background music එක. දැන් ඔයාලට ඇහෙන්නේ නැති අර කලින් sounds එක. එතකොට ඒක phone bell කියන එක. ඔයාලට පුළුවන් මේ අතරින් message tone එකට නැත්නම් romantic වෙන්න පුළුවන්, theme music එකක් වෙන්න පුළුවන්, alarm එකට දාන්න පුළුවන්, iPhone ringing tone එකට වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ options වලින් ඔයාලට එකක් click කරගන්න පුළුවන්. හිතන්න අපි romantic කියන එක click කළා make ringing tone කියන එක දුන්නට පස්සේ මීට අදාළව අපිට ringing tone එකක් හැදිලා එනවා. ඉතින් අපි මේක play කරලා බලමු. X-Max turn, hello bro. X-Max turn, hello bro. ඉතින් මෙන්න මේ වගේ කස්ටමයිස් කරපු මැසේජ් එකත් එක්ක ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේක. ඉතින් මෙන්න මේ ඔප්ෂන් තුනෙන් වෙන්නේ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් MP3 එකක් විදියට. නැත්නම් iPhone වලට නම් M4R එකක් විදියට ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. නැත්නම් අපි අර කළා වගේ නැවතත් මේක කස්ටමයිස් කරන්න පුළුවන්. මේ කස්ටමයිස් මෙතනින් ක්ලික් කරන්නත් පුළුවන්. නැත්නම් මෙතන පල්ලෙහාට ගිහිල්ලා අපිට ආයෙත් චේන්ජ් කරලා මේ ringing tone බටන් එක දුන්නට පස්සේ ඔයාලට කැමති විදියට මේ ringing tone එක හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ වෙබ්සයිට් එක try කරලා බලන්න. වෙබ්සයිට් එකේ නම Procaria. ඉතින් ඊට අමතරව මේකේ ගොඩාක් දේවල් තියෙනවා. health calculator එකක් තියෙනවා, love calculators, ඒ වගේ ගොඩාක් දේවල් තියෙනවා, recipes තියෙනවා, educational අයට තියෙනවා, තව babies ලා නම් තියෙනවා. හැබැයි මේවා ඉන්දියන් වගේ තමයි ගොඩක් වෙලාවට තියෙන්නේ. ඉතින් ඔයාලත් මේ වෙබ්සයිට් එකට ගිහින් බලන්න මේකේ features මොනවද කියලා.